භයානක ලෙස පෙනුනත් භයානක නොවන සතුන් 14ක්. ඔබ විවිධ පෙනුම ඇති සතුන් දැක ඇති. දැනටමත් එවැනි සමහරක් මාරාන්තික හා භයානක සතුන් ලෙස ඔබ හඳුනාගෙනත් ඇති. මන්ද ඒ සතුන්ගේ එතරම් මාරාන්තික හා භයානක පෙනුම නිසයි. ඔබ දන්නවද? අතිශයෙන්ම භයානක පෙනුමක් ඇති නමුත් ඇත්ත වශයෙන්ම හානිකර නොවන සතුන් සිටින බව. එවැනි සතුන් මිනිසුන් විසින් සුරතා සතුන් ලෙසද ආදරයෙන් ළඟ තබා ගන්නවා. අද අපි මේ වීඩියෝවෙන් කතා කරන්නේ එවැනි සතුන් 14 දෙනෙක් ගැනයි. භයානක පෙනුමක් ඇති සතුන් සැබවින්ම අහිංසක බව දැන ගැනීමට රැඳී සිටින්න මේ වීඩියෝව අවසානය තේ. ගොලායත් බර්ඩීටර් මේ ලොව විශාලතම මකුළුවා. සාමාන්‍යයෙන් නිවසේදී දක්නට ලැබෙන පත්තෑයන් විශේෂය වගේ මේ මකුළුවා ඇත්ත වශයෙන්ම වඩා භයානක ලෙස තමයි පේන්නේ. මෙයාගේ දිග අඟල් 5ක් පමණ වනවා. කකුලක් අඟල් 12ක් දක්වා වර්ධනය වන්නට පුළුවන්. ගොලායත් මකුළුවාගේ ආහාරය කෘමි සතුන්, ගෙම්බන් වගේම මීයන්ද ඇතුළත් වනවා. මේ මකුළු විශේෂය ජීවත් වෙන්නේ දකුණු ඇමරිකාවේ. වෙසි වනාන්තර ප්‍රදේශවලට ආවේනික වූ මේ දැවැන්ත මකුළුවා තම නිවස වගුරු බිම්වල සාදා ගන්නවා. සාමාන්‍යයෙන් ආයු කාලය වසර 15 සිට 25 දක්වා ජීවත් වන්නට පුළුවන්. ශරීරයෙන් තරමක් විශාල වුණාට මේ මකුළුවාගේ විෂ මිනිසෙකුට ඊතරම් බලපාන්නේ නම් නැහැ. ඒ කියන්නේ මේ විෂ මිනිසෙකුට මීමැස්සෙකු දෂ්ට කරනවා හා සමානයි. වේල් ෂාක් මේ ඉන්නේ ලොව විශාලතම මත්ස්‍ය විශේෂය වගේම විශාලතම මෝරා. මේ මාළුවාගේ විශාලත්වය ගැන සැලකුවොත් හරියටම තට්ටු දෙකේ බස් එකකට වඩා තරමක් විශාලයි. ඒ වගේම අලි 5 දෙනෙක් තරමටම බරයි. මුඛයේ කුඩා දත් 300ක් පමණ ඇති මෙම මෝරුන් ජීවත් වීම සඳහා මාළු බිත්තර, රතු කකුළුවන්, කීටයන් සහ කුඩා දැල්ලන් හෝ මාළු වැනි කුඩා ජීවීන් මත පෝෂණය වනවා. තවද ඉඳහිට මසුන්ද විශාල වශයෙන් වලාකුළු මෙන් බිහිවන බිත්තර හා කොරල් වලින්ද මොවුන් පෝෂණය ලබනවා. මෝරුන්ගේ ආයු කාලය වසර 80ත් 130ක් අතර ලෙස ගණන් බලා තියෙනවා. මෙම මෝරුන් මන්දගාමීව පිහිනා යන අතර අනෙක් මෝරු විශේෂයන්ට වඩා ඉතා කාරුණිකයි. කෙතරම් කාරුණිකද කියනවා නම් කිමිදුම් කරුවන් සමග පවා සෙල්ලම් කරනවා. මෝරාගේ ශරීරයේ විශාලත්වය හා සසඳන විට අනතුරක් ඇත්තේ මෝරාගෙන් මිනිසුන්ට නොව මිනිසුන්ගෙන් මෝරාටයි. ජයන්ට් ඇෆ්‍රිකන් මිලිපිඩ්. මිලිපිඩ් කියන්නේ පණු විශේෂයක්. අප්‍රිකාවේ ජීවත් වන විශාලතම මිලිපිඩ් විශේෂය. ආයු කාලය වසර 7-10ත් අතර වනවා. විශාල සිරුරට ආසන්න වශයෙන් කකුල් 256ක් පමණ ඇති ප්‍රමාණය තරමක් විශාල වුවත් ලැජ්ජාශීලී සත්වයෙක්. සාමාන්‍යයෙන් මේ පණු විශේෂය දිගින් අඟල් 13ක් පමණ වනවා. දවස පුරාම ගල් යට සැඟවී සිටින්න තමයි වඩාත්ම කැමති. මේ අමුතු පෙනුම ඇති සත්වයා වැඩිපුරම ජීවත් වන්නේ වනාන්තර ප්‍රදේශවලයි. නමුත් ගස් ස්වල්පයක් ඇති ප්‍රදේශවලද ජීවත් විය හැකියි. භයානක නොවන මිලිපිඩ් බිම තියෙන වියලි කොළ පමණක් ආහාරයට ගන්නා නිසා පරිසරයට ඉතා හොඳ කාර්යභාරයක් ඉටු කරනවා. ඕස්ට්‍රේලියන් ත්‍රෝනි ඩ්‍රැගන්ස් මොවුන් සිරුරු මත බිහිසුණු පෙනුමක් ඇති කටු සහිත කටුස්සන් විශේෂයක්. මේ කටුස්සන්ගේ සම්පූර්ණ දිග අඟල් 8ක් දක්වා වර්ධනය වනවා. දීර්ඝ ආයු කාලයක් හිමි මොවුන් වසර 15 සිට 20ක් දක්වා ජීවත් විය හැකියි. කුහුඹුවන් ඔවුන්ගේ ප්‍රියතම හා එකම ආහාරයයි. ඔවුන් කුහුඹුවන් සොයමින් පඳුරු හා කාන්තාර වටා ගමන් කරනවා. දිනකට කුඩා කුහුඹුවන් දහස් ගණනක් ආහාරයට ගත හැකියි. ඔවුන්ගේ ඇලෙන සුළු දිවෙන් කුහුඹුවන් අල්ලා ගන්නවා. මෙම කටු සහිත කටුස්සන් වෙනත් සතුන්ගෙන් ආරක්ෂා වීමට මොවුන්ගේ කටු භාවිතා කරනවා. ඒ වගේම කිසිවිටකත් මිනිසුන්ට පහර නොදෙන මොවුන්
උෂ්ණත්වය අනුව ශරීර වර්ණය වෙනස් කිරීමේ සුපිරි බලයක්ද සහිතයි. wrinkle face bags රැලි මුහුණ ඇති වවුලන්. මුහුණේ ඇති රැලි ස්වභාවය නිසාම මෙයාට මේ නම ලැබිලා තියෙනවා. මොවුන් ජීවත් වන්නේ මධ්‍යම හා දකුණු ඇමරිකාවේ. ප්‍රධාන ආහාරය පළතුරු පමණයි. මොවුන්ගේ මුහුණේ හැඩය සහ සම මේ සඳහා බෙහෙවින් උපකාර වනවා. රැලි සහිත මුහුණේ පිහිටීම පුනීලයක් ලෙස පළතුරු යුෂ කෙලින්ම මුඛය තුළට ලබා ගැනීමට උපකාර වනවා. පළතුරු ගබඩා කිරීම සඳහා මුඛයේ ගබඩා මළු වැනි කොටසක් තියෙනවා. මේ නිසා පළතුරු දුෂ්කර කාලවලදී අනෙකුත් වවුලන්ට වඩා ජීවත් වීමේ හැකියාවක් මේ වවුලන් සතුයි. අයයිස් මැඩගැස්කරයේ පමණා ජීවත් වන උණහපුළුවන් විශේෂයට අයත් නිශාචර සත්වයෙක්. මේ කැත පෙනුම නිසා බොහෝ අය බියජනක ලෙස සලකන නමුත් ඇත්ත වශයෙන්ම මිනිසුන්ට හානිකර නොවන විශේෂිත වර්ගයක්. මොවුන්ගේ ආයු කාලය වසර 20ක්. ලෝකයේ සමහර රටවල මිත්‍යා විශ්වාසයන් පවසන්නේ මෙවැනි එක් සතෙක් හමුවීම ඇත්තෙන්ම අවාසනාවක් හෝ නපුරු පෙරනිමිත්තක් ලෙසයි. ඒ නිසා මොවුන්ගේ පෙනීම මත මොවුන්ව මරා දමනු ලබනවා. ඇත්ත වශයෙන්ම මොවුන් කෘමීන් හා දැලඹුවන් ආහාරයට ගෙන පෝෂණය වනවා. ඉක්මනින් ගස් මත නැග තට්ටු කර ගස්වල සිදුරු ගසා කුඩා සිදුරක් නිර්මාණය කර ආහාර සොයා ගන්නවා. එසේ හමුවන කෘමී සතුන් ඔවුන්ගේ දිගු මැද ඇඟිලිවලින් පිටතට ගන්නවා. මේ සතුන් පොළොව මත සිටිනවාට වඩා සිය ජීවිතයෙන් වැඩි කාලයක් ගස්වල ගත කිරීමට වඩා වැඩි ප්‍රියතාවයක් දක්වනවා. ඔබ නේපාලයට හෝ ඉන්දියාවට ගිය අවස්ථාවක දිගු හා පටුනාසයක් ඇති කිඹුලෙකු දැක තියෙනවද? එහෙනම් ඔබ අනිවාර්යයෙන්ම බය වෙන්නට ඇති. ඇත්තෙන්ම කලබල විය යුතු නැහැ. මේ ජෙරියල් පෙනුමෙන් කිඹුලන් හා සමාන වුණාට ඇත්තෙන්ම මේ කිඹුලෙක් නම් නෙමෙයි. මොවුන් ඔවුන්ගේම අද්විතීය විශේෂයක්. වැඩුණු ජෙරියල් කෙනෙක් අඩි 8ක් 10ක් දක්වා වර්ධනය වනවා. ඔවුන්ගේ භයානක පෙනුමැති අමුතු නාසය මාළු වැල්ලීමට හොඳින් අනුගත වෙලා තියෙනවා. මාළු මොවුන්ගේ ප්‍රියතම ආහාරයයි. ජෙරියල් තම දෙමව්පියන්ට ආදරය හා ඔවුන් ගැන සැලකිලිමත් වන ඉතාමත් ලැජ්ජාශීලී සත්වෙක්. කිසිවිටකත් මිනිසුන්ට පහර නොදෙන මොවුන් මිනිසුන්ගෙන් සැඟවී සිටිනවා. පසුගිය වසර 70 තුළ ජෙරියල් වදවීමේ තර්ජනයකට ලක්ව ඇති රතු ලයිස්සුවට ඇතුළත් කර තියෙනවා. අපේ මීළඟ අමුත්තා මිල්ක්ස්නේක් කිරිසර්පයා. කිරිසර්පයා ප්‍රධාන වශයෙන් භයානක ලෙස සලකනු ලබන්නේ සරල අනන්‍යතාවයක් නිසායි. මොවුන් සුකීය වර්ධකින් තොරව සොබාදහමේ වඩාත්ම විෂසහිත සර්පයින්ගෙන් එකෙක් වන කොරල් සර්පයාට අසාධාරණ ලෙස සමාන වනවා. නමුත් එම විෂසහිත සර්පයින් මෙන් නොව මෙම කිරිසර්පයින් සම්පූර්ණයෙන්ම හානි කර නැහැ. සතුන් දෙදෙනාම රතු, කහ සහ කළු ඉරි සහිත රටාවකින් සෑදී තිබුණත් ඇත්ත වශයෙන්ම භයානක වන්නේ එක් අයෙකු පමණයි. මෙම කිරිසර්පයින් කෙතරම් අවිහිංසකද කියනවා නම් ස්වභාව ධර්මයා පවා මොවුන්ට මෙම දීප්තිමත් වර්ණ ඉරි ලබා දී ඇත්තේ මොවුන් කොරල් සර්පයින් මෙන් විෂ සර්පයෙක් ලෙස ගොදුරු අල්ලන් කන අනෙකුත් සතුන් පෙළඹවීමට විය හැකි. ඇත්තෙන්ම එවැනි මැවුම් කරණයකට ස්තුතිවන්ත විය යුතුයි. කිරිසර්පයින් සාමාන්‍යයෙන් මුළු දිග අඟල් 24කට වඩා වැඩි. නමුත් නිදර්ශකවල සටහන් වන්නේ මුළු දිග අඟල් 47 සිට 52 දක්වා වර්ධනය වන බවයි. කෙත්වතු, පාෂාණ, කුෂිකාර්මික ප්‍රදේශ සහ ධාන්‍ය ගබඩා කර ඇති ස්ථාන වැනි විවිධ ස්ථානවල මොවුන් ජීවත් වනවා. සමහර මිනිසුන් කිරිසර්පයින් සොරතා සතුන් ලෙසද ළඟ තබා ගන්නවා. මාටා උල් සහිත කැස්බෑවන්. මෙම කැස්බෑවන් ඉතාමත් කම්මැලි. කෙතරම් කම්මැලිද කියනවා නම් මොවුන් පිහිනන්නේවත් නැහැ. වැඩිහිටි වූ කැස්බෑවෙක් දිගින් අඟල් 18ක් පමණ වනවා. මන්දගාමීව ගමන් කරන දිය පහරවල් හා මඩවගුරුවල ගමන් කිරීමට වඩාත් කැමැත්තක් දක්වනවා. ඔවුන් වතුරෙන් එළියට එන්නේ බිත්තර දැමීමට පමණයි.
මාළුවෙකු දුටු විට ඔවුන් බෙල්ල දිගු කර වැකුම් ක්ලීනරයක් මෙන් ගිල දමනවා. ඔවුන්ට එසේ කළ යුතුව ඇත්තේ ඔවුන්ගේ හපු පිහිටා තිබෙන්නේ හපන්නටවත් නොහැකි ලෙසයි. මෙවැනි කැස්බෑවන් විදේශීය සුරතල් සතුන් වෙළදාමෙන් පහසුවෙන් ලබාගත හැකි අතර ඔවුන්ව ලබා ගැනීමට නම් තරමක් අධික මිලක් වැය කිරීමට සිදුවනවා. කැමල් ස්පයිඩර් ඔටු මකුළුවා සාමාන්‍යයෙන් අඟල් 6කට ආසන්න විශාලත්වයක් නිසා මේ මකුළුවා ගැන දැනුමක් නැති ඕනෑම කෙනෙකුට අතිශයින්ම භයානක දසුනක් විය හැකියි. ඔවුන්ගේ දෂ්ට කිරීම වේදනාකාරී වුවත් මිනිසුන්ට මාරාන්තික නොවේ. නමුත් මොවුන් කෘමීන්, මීයන්, කටුස්සන් සහ කුඩා පක්ෂීන් මරණයට පත් කළ හැකි දරුණු විලෝපිකයන් වනවා. මකුළු පවුලේ සමාජිකයෙක් වුණත් මොවුන් විෂ නොවන අතර ඇත්ත වශයෙන්ම මකුළුවෙක්ද නොවේ. ආයු කාලය වසරක් පමණ වන ඔටු මකුළුවන් සාමාන්‍යයෙන් මැද පෙරදිග කාන්තාරවල දක්නට ලැබෙන නමුත් නිරිතදිග එක්සත් ජනපදයේ සහ මෙක්සිකෝවේද ජීවත් වනවා. මොවුන්ට පැයට සැතපුම් 10ක වේගයකින් ගමන් කිරීමේ සුපිරි හැකියාවක්ද තියෙනවා. වල්චර්ස් ගිජුලිහිනියා තිවුණු හොට සහ නිය ඇති මොවුන් නරක පක්ෂියෙක් ලෙසට ප්‍රසිද්ධියක් දිනා තියෙනවා. ඇත්ත වශයෙන්ම ඔවුන් කිසිම ජීවියෙකුට හානියක් ඇති පක්ෂියෙකු නොවේ. ඔවුන්ගේ රසවත්ම ආහාරය වන්නේ සත්ව මලකඳා. මේ ආකාරයට ඔවුන් ලෝකය පිරිසුදු හා සෞඛ්‍ය සම්පන්න ස්ථානයක් බවට පත් කරනවා. අංශක 360ක දර්ශනයක් ඇති බොහෝ පක්ෂීන් මෙන් නොව ගිජුලිහිනියා අවධානය යොමු කරන්නේ අංශක 60ක දර්ශනයක් සහිතව ඔවුන්ට යටින් සිදුවෙන දේ කෙරෙහි පමණයි. ජයින්ට් අයිසපාර් මුහුද යට ගැමුරෙන් ජීවත් වන ඉස්සන් හා කකුළුවන්ගේ සමීප සම්බන්ධ තවත් මත්ස්‍ය කොටසක්. උදරයේ ඇති තියුණු නියපොතු දුසිම් ගණනක් සහ දඩයම් කිරීම සඳහා හකු කට්ටල 4ක් සහිත මේ සත්වයා හරියට පිටසක්වල ජීවියෙකුගේ ශරීරය පෙනුම ගන්නවා. සෑම විටම ගැඹුරු සාගරයේ ඔවුන් වටා ආහාර නොමැත. ඒ නිසාම ඔවුන් ශරීරයේ ශක්තිය ඉතිරි කර ගැනීම සඳහා නිරන්තරයෙන් පරිවෘත්තීය වේගය අඩු කර අර්ධ ශිරත්වයේ ජීවත් වෙනවා. මේ අනුවම ඔවුන්ට ආහාර නොමැතිව වසර 5කට වඩා වැඩි කාලයක් ජීවත් විය හැකියි. මොවුන් අනතුරකට පත්වන විට කුඩා බෝලයක් මෙන් වකුටු වෙමින් කිසිවෙකුට සොයාගත නොහැකි වන පරිදි සැඟවී සිටිනවා. ස්ටානෝස් මෝල් කියන්නේ හැම්ස්ටර් කෙනෙක්ගේ ප්‍රමාණය හා සමාන ලෝකයේ වේගවත්ම ආහාර අනුභව කරන සත්වෙයි. උතුරු ඇමරිකාවේ තෙතමනය සහිත ප්‍රදේශවල ජීවත් වන මොවුන්ට හිමිවන්නේ මාස 36ක කෙටි ආයු කාලයක් පමණයි. තත්පරයකට විවිධ ස්ථාන 10 සිට 12 දක්වා ඇති දේ සොයා ගැනීමට මොවුන්ගේ නාසයේ රළු පෙනුමක් ඇති තාරුකාව පස් හෝ කුණු කසල ඇති ස්ථානවලට තල්ලු කරනවා. මෙම තාරුකාව තුළ ස්නායු තන්තු ලක්ෂයක් පමණ තියෙනවා. ඒවායින් මොළයට තොරතුරු යවනවා. මේ නිසා මේ සතුන්ට ඇස් නොපෙනුනත් කෘමි සතුන් දඩයම් කිරීමට තරම් හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඇත්තෙන්ම මේ සතුන් මිනිසුන්ට හිංසාකාරී නොවන සත්ව කොටසක්. ටේයිලර්ස් විප් ස්කෝපියන්ස් වල්ගේ රහිත ගෝනුස්සන් විශේෂය. මෙයාගේ ආයු කාලය වසර 5ත් 10ත් අතර වනවා. මොවුන්ගේ අනෙකුත් විශේෂයන් විෂ සහිත වුවත් මෙම විශේෂය විෂ රහිත ගෝනුස්සන් ලෙස හැඳින්විය හැකියි. ඒ අනුව කිසියම් ආකාරයකින් දෂ්ට කිරීමට හෝ මිනිසුන්ට රිදවීමට නොහැකියි. ඔවුන්ට හපන්නවත් බැරි නිසා ගොදුරක් අල්ලා ගැනීමට කෘමියකු තමන් පසුකර යන තෙක්ම බලා සිටීමට සිදුවනවා. මොවුන් එම ගොදුරු හඳුනාගන්නේ තමන්ගේම කකුල්වලින්. මේ ගෝනුසන් විශාල වශයෙන් සුරතල් සතුන් ලෙස ඇති කරනවා. අයිතිකරුවන් පවා බියෙන් තොරව ඔවුන්ගේ මුහුණ මත තබා ගනී.